Fiverr එකේ ඔයාගේ gig එකට orders එනවා අඩුයි නේද? clicks එනවා අඩුයි නේද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. right එහෙනම් ඔයාලා මුලින්ම එන්න ඕනි Google එකට. Google එකට ඇවිල්ලා ඊට පස්සේ ඔයාලා type කරන්න Fiverr කියලා. ඊට පස්සේ Fiverr කියලා type කළා ඒකේ මුලින්ම එන site එකෙන් ඔයාලා Fiverr එකට යන්න. ඉතින් මේක හරියම basic දෙයක්. මේකේ මුලින්ම ඔයා Fiverr account එකක් හදලා නැත්නම් ඔයාලා මුලින්ම Fiverr account එකක් හදාගන්න ඕනි. ඊට පස්සේ ඔයාලා log වෙන්න ඕනි ඔයාලගේ account එකට. ඉතින් ඔයාලගේ account එකට log වුණාට පස්සේ දැන් ඔන්න Fiverr account එක හදලා ඉවරයි. දැන් ඔන්න ඔයාලගේ Fiverr account එක හදලා ඉවරයි. ඊට පස්සේ ඔයාලා Google Chrome extension එකක් ඊට පස්සේ install කරගන්න ඕනි ඔයාලගේ Chrome browser එකට. ඉතින් ඔයාලා Chrome browser එකට ගිහිල්ලා ඒකේ මෙන්න මේ extensions කියන බටන් එක click කරලා එන මෙන්න මේ search bar එකේ type කරන්න Fiverr mate කියලා. මෙන්න මේ type කරලා තියෙන විදිහටම. right ඊට පස්සේ එන පළවෙනි result එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් Fiverr mate Fiverr gig SEO tool එක. ඉතින් මේක ඔයාලා ඔයාලගේ Chrome browser එකට install කරගන්න ඕනේ. right ඊට පස්සේ මෙන්න මෙතන extension bar එකෙන් extension mark එක click කරලා ඒක Fiverr mate කියන මෙන්න මේ extension එක ඔයා ඒක pin කරගන්න ඕනේ. ඔන්න මම pin කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට පේන විදිහට මේ තියෙන්නේ Fiverr mate extension tool එක. right මම යනවා ඊට පස්සේ ආයි Fiverr එකට. Fiverr එකට ගිහිල්ලා මෙන්න මේ extension එක click කරාට පස්සේ ඔයාලට දැන් මගේ මේම තියෙන්නේ මම මේකට log වෙලා ඉන්න හින්දා ඔයාලට එනවා login register කියලා බටන් දෙකක්. ඉතින් ඔයාලා මුලින්ම register බටන් එක click කරලා register වෙන්න ඕනේ. paid tool එකක් විදිහට භාවිතා කරන්න පුළුවන් ගොඩක් features active කරලා. හැබැයි මම අද ඔයාලට කියලා දෙනවා මේකේ තියෙන free features වලින් කොහොමද උපරිම වැඩක් ගන්න කියලා. ඉතින් ඔයාලා ඊට පස්සේ ඔයාලගේ Fiverr mate account එකට log වෙන්න. load කරාට පස්සේ Fiverr site එකට ආවට පස්සේ මෙන්න මේ විදිහට Fiverr mate menu එකේ loading වැටිලා ඒ අදාළ ඔයාගේ search term එකට අදාළ අපි හිතමු book design එකක් නම් ඔයා කරන්න යන්නේ. ඔයාගේ gig එක book design එකක් නම් ඒ search term එකට අදාළ ඔක්කොම keywords එයාලා search කරලා මෙන්න මේ විදිහට summarize කරලා අපිට ලබා දෙනවා. බලන්න කොච්චර වැඩක් මේකෙන් ගන්න පුළුවන්ද කියලා. right මම පහළට යනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා services 533ක් available. ඉතින් මේක තව පොඩ්ඩක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට පේන විදිහට එයාලගේ titles ඊට අමතරව gig එකට යටින් එයාලට කොච්චර likes ratings එහෙම නැත්නම් reviews ඊට පස්සේ යාලා මොනවද use කරලා තියෙන tags මේ ඔක්කොම description එක Fiverr mate extension එක through free ඔයාලට බලා ගන්න පුළුවන්. ගොඩාක් useful. right ඊට පස්සේ අපි අද මුලින්ම කරන්න යන්නේ title එකක් SEO කරගන්න එක. ඉතින් ඒකට මම තව tool එකක් use කරනවා. ඔයාලා එන්න Google එකට ඇවිල්ලා type කරන්න word counter කියලා. word counter AI කියලා type කරලා generate කරාට පස්සේ පළවෙනි site එක එනවා word counter free word count tool කියලා. මෙන්න මේ විදිහට. මේක ඉස්සරහා තියෙනවා මෙන්න මේ වගේ symbol එකක් icon එකක්. ඉතින් ඒක click කරලා ගිහිල්ලා ඊට පස්සේ ඔයාලා එනවා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් දැන් අපි කොහොමද මේකෙන් වැඩක් ගන්න? right මම ඊට පස්සේ මුලින්ම මෙන්න මේ පළවෙනියටම page එකේ පළවෙනියට තියෙන 6ක හෝ 8ක gigs 6ක හෝ 8ක titles ටික copy කරලා ඒ titles ටික notepad එකකට paste කරගන්නවා. ඊට පස්සේ notepad එකෙන් ඒ ඔක්කොම titles ටික copy කරලා අපි ඒක අරන් එනවා word count AI page එකට. ඇවිල්ලා මෙන්න මේ විදියට paste කරගන්න ඕනේ. paste කළා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පල්ලෙහා keyword density එයාලගේ keywords summarize කරලා කී පාරක් එදලා තියෙනවද ඔක්කොම විස්තර ඇතුළුව summarize කරලා දීලා තියෙනවා. ඒ වගේම අපිට මේකේ txt file එකක් එහෙම නැත්නම් csv file එකක් summarization එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් export කරගන්න පුළුවන්. මම මේකේ csv file එක export කරගන්නවා. මේ බටන් එක click කරපු ගමන් csv file එක Excel sheet එක මෙන්න මේ විදිහට open වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මුලින්ම word කියලා තියෙනවා count කියලා තියෙනවා ඊට පස්සේ ratio කියලා තියෙනවා. ඉතින් මේ තුනෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ word එක කොච්චර පාරක් යෙදිලාද
තියදිලා තියෙනවද මේ කීවර්ඩ් නේ මේ ඔක්කොම රේෂියෝ එක කොච්චරද මේ ඔක්කොම විස්තර මේකේ ඇතුළත් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ කවුන්ට් එක එකට වඩා වැඩි හැම කීවර්ඩ් එකක්ම මම මෙතන කොපි කරගන්නවා. රයිට්. ඊට පස්සේ මම එනවා chat GPT එකට. chat GPT එකට ඇවිල්ලා මෙන්න මේ කමාන්ඩ් එකම ඔයාලා දෙන්න. මේ කමාන්ඩ් එක කියලා කියන්නේ මුලින්ම බලන්න මම ටයිප් කරලා තියෙන එක generate 5 Fiverr gig titles using the exact following keywords. Please use most of the keywords in the title and length of the title should be less than 60 characters. Title should be started with I will. ඊට පස්සේ අන්න අර කොපි කරගත්ත keyword ටික කමාවක් දාලා paste කරගෙන generate කරගත්ත ගමන්ම ඔයාලට පේනවා ඇති ලස්සනට සුපිරි SEO වෙච්ච titles ටිකක් generate වෙලා තිනවා. ඉතින් මෙන්න මේ title එකක් තමයි අපි gig එකේ SEO කරගනිද්දී title එක විදියට use කරන්න ඕනේ. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නා කොහොමද clicks ගොඩක් ගන්න Fiverr gig එක SEO කරගන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම අරන් එනවා කොහොමද Fiverr gig එකේ description එක SEO කරලා clicks ගොඩක් ගන්න, orders ගොඩක් ගන්න කියලා. right එහෙනම් subscribe කරලා තියාගන්න මාව like එකක් දෙන්න. ජය වේවා.